අද ඔෆර් එකක් තියෙනවා. ඔයාලා හැමෝම දන්න KFC එකේ. ඉතින් KFC එකේ ඔෆර් එක තියෙන්නේ චිකන් බකට් එකයි, 8 piece chicken bucket එකකුයි, rice pilaf දෙකයි, ඩ්‍රම්ලට් 6 piece අපිට හම් වෙනවා රුපියල් 3990කට. ඉතින් මං අද try කරන්න බැලුවේ ඒක ගෙනල්ලා අපි කාලා බලමු මේක කොහොමද කියලා. මේක ඒ කියන්නේ Wednesday offer එකක්, Halloween season එකට තමයි මේ offer එක introduce කරලා තියෙන්නේ KFC එකෙන්. ඉතින් අපි ඒක ගෙනල්ලා අපි ඒක කාලා බලමු ඒක ඒ ගානට worth ද, ඒක කොහොමද රස කියලා අපි කාලා බලමු. මේ offer එක තියෙන්නේ අද දවසේ විතරයි. ඔයාලට ඉස්සරහටත් ගොඩක් offers එන්න තියෙනවා කියලා KFC එකෙන් ආරංචි වෙනවා. ඉතින් මේක අපි කාලා බලමු කොහොමද තියෙන්නේ, මේකවල මේක කොහොමද අපිට ලබා දෙන්නේ කියලා. ඉතින් අපිට මං ගෙනල්ලා තියෙනවා අද KFC එකේ Wednesday offer එක. ඉතින් 8 piece chicken bucket එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඒකට අපිට හම්බෙලා තියෙනවා සෝස් පැකට් හතරක්, කිස් ටොමැටෝ සෝස් පැකට් හතරක් හම්බෙලා තියෙනවා. ඉතින් මං රයිඩ් එකක් ගත්තා. මේක ඔෆර් එකට හම්බෙන්නේ නෑ, මේක මම ඊට අමතරව ගත්ත එකක්. ඉතින් එතකොට තව රයිස් පිලෆ් දෙකක් අපිට හම්බෙලා තියෙනවා. KFC biryani rice pilaf දෙකක් හම්බෙලා තියෙනවා මේ ඔෆර් එකට. ඉතින් මේක රුපියල් 3990ක් තමයි වෙන්නේ. ඉතින් ඒ ගානට මේක වර්ත් කියලා මට හිතෙනවා. තව මේගොල්ලෝ වුඩ් ස්පූන්ස් දෙකක් දීලා තියෙනවා මේක කන්න. එතකොට අපි මේක අන්බොක්ස් කරලා දාගෙන බලමු කොහොමද චිකන් එක තියෙන්නේ කියලා. වාව්, හොඳ හොට් එකට තියෙනවා සුපිරි. මේකට ඩ්‍රම්ලට් මේකටම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. අපි දාගෙන බලමු. ඉතින් චිකන් පීසස් 8ක් තියෙනවා මෙතන. ඩ්‍රම්ලට් 6ක් තියෙනවා. ඉතින් හොඳ පෝෂන් එකක් දීලා තියෙනවා. KFC chicken එක මේ විදිහටම තියෙනවා. කිසිම වෙනසක් නෑ. මේ ඔෆර් එක කියලා ඒගොල්ලෝ ඒක බාල කරලා නෙමෙයි දෙන්නේ. හරිම KFC chicken එකම තමයි දෙන්නේ. ඉතින් මේක සුපිරි. මේක ඩ්‍රම්ලට් පෝෂන් එකක් තියෙනවා. ඩ්‍රම්ලට් 6 piece ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ කෑලි 6ක් දෙනවා මේගොල්ලෝ. අපි අන්බොක්ස් කරලා බලමු ඒගොල්ලන්ගේ බිරියානි එක කොහොමද දීලා තියෙන්නේ කියලා. ඉතින් KFC biryani එකත් අපිට මේ විදිහට දීලා තියෙනවා. ඒකට ග්‍රේවි එකත් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් ග්‍රේවි එකක් එයි කියලා මං හිතුවේ නෑ. ඒ වුණාට ග්‍රේවි එකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ගොඩක් thanks KFC එකට. සුබ. මේ විදිහට තමයි බිරියානි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති. හොඳ සුවඳක් එනවා ඇත්තටම. ඉතින් අපි මේක try කරලා බලමු. බලමු සෝස් පැකට් එකකුත්. බලමු අපි කෑල්ලක් කාලා කොහොමද රහ කියලා. මානම රහක් තියෙන ඇත්තටම සුපිරි. හොඳටම තියෙනවා කියන්න වචන නෑ, සුපිරි. බලන්න ඉතින් අද තමා මේ ඔෆර් එක තියෙන්නේ. ඉතින් මෙතන කෑලි 8ක් තියෙනවා. ඉතින් කෑලි මේ අටම මට තනියම කන්න බෑ. මේකට අපි රයිඩ් එකත් පොඩ්ඩක් try කරලා බලමු. ඉතින් රයිඩ් එක මං KFC එකෙන් ගත්තේ. නියමයි. සුපිරි. ඉතින් බිරියානි එකත් අපි try කරලා බලමු කොහොමද කියලා. බිරියානි එකට ග්‍රේවි එකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. මේ ග්‍රේවි එක ඇත්තටම හොඳ රසයක් තියෙනවා ග්‍රේවි එකේ. අපි ඉතින්, මං ග්‍රේවි එකත් දාලා හොඳට මික්ස් කරගත්තා. ග්‍රේවි එකත් දාලා මික්ස් කරගෙන බිරියානි එක නිකන් පොඩ්ඩක් කාලා බලමු. මාර රහක් තියෙන සුපිරි, කිසිම අවුලක් නෑ. ඒ ග්‍රේවි එකත් එක්ක මික්ස් වුණාම මාරම ටේස්ට් එකක් තියෙන්නේ. නියම. ඔයාලත් කාලා බලන්න. කිසිම කියන්න අවුලක් නෑ, සුපිරියට තියෙනවා. ඉතින් ඔෆර් එක මෙච්චර අඩුවට දුන්නායි කියලා මේගොල්ලෝ රස වෙනස් කරලා නෑ, ඒ විදිහටම තියෙනවා. එහෙම. සුපිරි රසක් තියෙනවා. කියන්නේ KFC chicken එකත් එක්ක මේ ඒගොල්ලන් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන, ඔය කිස්ට් එකෙන් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන රයිඩ් එක නියමයෙන් මැච් වෙනවා. කිසිම අවුලක් නෑ. සුපිරියට තියෙනවා. මාර රහක් තියෙන්නේ. ඔයාලා try කරලා බලන්න. ඉතින් රුපියල් 3990කට මං නම් හිතනවා මේක ඇත්තටම වර්ත් කියලා. මොකද එතන චිකන් පීසස් 8යි ඩ්‍රම්ලට් 6 පීස් දීලා තියෙනවා. ඒ වගේම බිරියානි දෙකකුත් තියෙනවා. ඔයාලා දෙන්නෙක් වගේ යනවා නම් දෙන්නට හොඳටම ඇති. ඉතින් දෙන්නෙක්ට කන්නත් අමාරු. මෙතන 3-4 දෙනෙක්වත් ඉන්න ඕන මේ කන්න. ඉතින් ඔයාලා try කරලා බලන්න KFC එකේ මේක කොහොමද කියලා, රහයිද මොකද කියලා ඔයාලා try කරලා බලන්න. ඉතින් සුපිරියටම තියෙනවා, කිසිම කියන්න වරදක් නෑ. ඉතින් බලමු ඉස්සරහට තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනට එන්නම්. චැනල් එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක press කරන්න. මම මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට එන්නම්. Thank you.